මොකද්ද මේ ඇල්ලේ නම? ඇල්ලේ නම මොනවාද? මේ ඇල්ලේ නම මොකද්ද? ඇල්ලේ නම මොනවාද? මේ ඇල්ලේ නම මොනවාද? සත්මාල ඇල්ල නේ? අපි ආව සත්මාල ඇල්ල බලන්න. හොඳේ. මේ උමන්දාවෙන් ආපු අය අපේ යාළුවෝ තමයි මේ ඔක්කොම ඉන්නේ. ඔක්කොම මේ අපේ යාළුවෝ ඉන්නවා. ඔක්කොම මේ බලන්න. යාළුවෝ ඉන්නවා ඔක්කොම. මේ බලන්න මේ සත්මාල ඇල්ල බලන්න ඇවිල්ලා තියෙන දෙනියාවේ පල්ලගමින් ඇවිල්ලා පොළවෙනිගමෙන් ඇවිල්ලා ඇතුළට පයින් ටික දුරක් එන්න කිලෝමීටර් 2ක් විතර වෙන දුරක් ආවා. ඇවිල්ලා තමයි අපි මේක මේ බලන්න ආවේ. ඇත්තටම ලස්සනයි. ඔන්න ඔයාලට මාවත් පේනවා. පේන්නේ නෑ. මේ අමාරුවෙන් තමයි ආවේ බලන්න. ලස්සනම ලස්සන තැනක් දකුණු පළාතේ තියෙන දෙනියාය පල්ලේගම. අපේ ගම ඇත්තටම හරිම ලස්සනයි. ඔයාලත් බලන්න අපි බලන්න ආවේ අමාරුවෙන් ඔයාලට පුංචි වීඩියෝ එකක් කරලා දාලා ඔයාලට බලන්න අවස්ථාව හදලා දෙනවා. මේ අපි උමන්දාවෙන් තමයි අපි හැමෝම ආවේ. මැද පන්සලට අපි ලොකු පිළිමයක් පූජා කරලා කඨින පූජාව කරලා චීවර පූජෝත්සවය පවත්වලා දානමය පින්කමත් පවත්වලා ඒ පුණ්‍ය කර්මෙත් කරගෙන හැමෝම ආවා. පොඩ්ඩක් මේ ඇල්ලේ පහස මේ ඇල්ලේ පොඩ්ඩක් වැදිලා පොඩ්ඩක් මේ පහස දිවාගෙන ටිකක් දකුණු පළාත් තියෙන ලස්සන ලස්සන මනරම්ම සත්මාල ඇල්ලක් බලන්න ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේක බලන්න. Thanks..